ගිය අවුරුද්දේ අගෝස්තු මාසේ 23 වෙනිදා 4 මාර්තු විතර මම මංගල සමරවීර මැතිතුමා එක්ක දුරකථනයෙන් කතා කරා. එතුමා හිටියේ ලංකා හොස්පිටල් වල. මං කිව්වා මංගල ඉංග්‍රීසියෙන් කිව්වා මංගල is just we have to suffer this for a few more days, then once you get out we'll continue our discussions කියලා. අපි කවුරුත් ඒකට එතුමා පිළිතුරු දුන්නා. අපි කවුරුවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ ඊළඟ දවසේ උදේවරුේ එතුමා අපි අතරින් වෙන් වෙයි කියලා. කොවිඩ් හැදුනේ අවස්ථාවේදී එතුමාගේ සුව කරන්නටත් එතුමා බේරගන්නටත් හැම එක්කෙනාම පියවර ගත්තා. මම අගමැතිතුමාට කතා කරද්දී IDH එකේ වෙනම කාමරයකුත් වෙන් කරලා තිබුණා. ඒ කාලෙත් මට මංගල සමරේ මැතිතුමා කිව්වා සමන්ත පවර්ස්ට කතා කරලා පුළුවන් නම් ටිකක් ලංකාවටත් ලබලා දෙන්න කියලා. මං කිව්වා ඒත් ටිකක් කල්යයි මොකද ඉස්සෙල්ලා ඒගොල්ලෝට දුන්නාන් පස්සේ විතරයි අපිට දෙන්නේ කියලා. ඒත් නමුත් මංගල සමරීර මැතිතුමා අද අපි අතරින් වෙන් වෙලා තියෙන්නේ. අපි මෙතන රැස් වෙන්නේ එතුමා සිහිපත් කරන්න. මම මෙතන කතා කරන්නේ මන් දන්න මංගල සමරීර. මන් දැනගෙන හිටිය මංගල සමරීරට චරිත 3ක් තිබුණා. එක චරිතයක් තමයි මම දැක්කේ 89 ඉඳන් එතුමා 2005 වෙනකන් ගත්ත චරිතය. අත් වශයෙන්ම එතුමාට පෙර මම එතුමාගේ මව දැනගෙන හිටියා. ඒත් එතුමා දැනගත්තේ මෙහාට ඇවිල්ලා එදා දවල් ආහාර ගන්න අවස්ථාවේදී එතුමාගේ මවට කතා කරන්න ගියාම තමයි මට පුතාව හඳුන්ලා දුන්නේ. එතනදී එතුමා ගත්ත තීරණවල හිටියා විශේෂයෙන්ම චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිවරිය පිළිබඳව ඒ සම්පූර්ණ සහයෝගය දුන්නා. සුදු නෙළුම් ව්‍යාපාරයට සහයෝගය දුන්නා. ඒ වගේම විශේෂයෙන්ම තව කාරණයක් තමයි එතුමා ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනය ඇති කරන්න, පුද්ගලිකකරණය කරන්න, ඒ වගේම වරාය සවුත් ඒෂියා ගේට්වේ ගේන්ට එතුමා නිර්භීතව ඒ තීරණ ගත්තා. විශාල විරුද්ධත්වයක් තිබුණා ඒකට. නමුත් එතුමියා ඒ තීරණ අරගෙන ඉදිරියට ගියා. ඒ වගේ තමයි විශේෂයෙන්ම මංගල සමරීර මැතිතුමා අපේ මහින්ද රාජපක්ෂ මැතිතුමා ජනාධිපති කරන්ටේ ව්‍යාපාරයේ විශාල වැඩ කොටසක් කරා. ඊට පස්ව විදේශ ඇමති හැටියට අර ලක්ෂ්මන් කදිරගාම මැතිතුමා ඉදිරිපත් කරපු LTT තහනම තවත් ඉදිරියට ගෙනියන්න ඒ වගේම එතුමා කරා යුරෝපීය සංගමයේ එක්කත් ඒ ගැන සාකච්ඡා කරා. ඒත් අන්තිමටම එතුමට ඒ තමන් හිටියපු පක්ෂයෙන් වෙනස් වෙලා මෙහෙ ඇවිල්ලා ස්වාධීන මන්ත්‍රීවරයෙක්ට ක්‍රියා කළා. ඊට පස්සේ ඉන්න මම කතා කරන එකදී මම කැමති මම දන්න දෙවනි චරිතය. ඒ තමයි එක්සත් ජාතික පක්ෂයේ අපි එක්ක වැඩ කරපු එක පළමුවෙන්ම අපි එක්ක සන්දානගත වෙලා ඊට පස්සේ සමාජිකයෙක් හැටියට එතුමා ඇමතිවරයෙක් හැටියට විශාල වැඩ කොටසක් කරා. විශේෂයෙන්ම එතුමා ඒ ගැන කතා කරාම මම සඳහන් කරන්න කැමති එතුමා විශේෂයෙන්ම එක්සත් ජාතීන්ගේ මණ්ඩලෙත් යුරෝපීය සංවිධානයේත් ඒ වගේම විශාල වැඩ කොටසක් එතුමා අපිට කළා දුන්නා. එතුමා නිසා අපිට ආපහු ජෙනීවා නුවර අපේ වැඩ කටයුතු ඉදිරියට ගෙන යන අවස්ථාව ලැබුණා. මෙතනදී අපේ විදේශ ඇමතිතුමා කිව්ව කාරණා දෙකක් මම පැහැදිලි කරන්න කැමතියි. Honorable Mangala Samaraweera rejected non-alignment because I have discussed with him, because he felt non-alignment was the concept that came in the Cold War. And with the disappearance of the Soviet Union, you could no longer take that view. What we are going to be, he said we should work out. I had discussions with him, things I agreed to and things I didn't. Even in respect of the UN human rights resolutions, he firstly stood by the stand that was taken during the Chandrika Kumaratunga government when they moved to ban the LTT, and what he took place when the Honorable Prime Minister was then the President. He went along with that. He was against the LTT. He was completely against the LTT. What he came there was to try and get a resolution in favor of Sri Lanka, keeping in line with the statement made by the joint statement of the UN Secretary General and our President at that time.
So that's what he moved towards. And there were a lot of discussions. I must first tell one thing, that the whole government agreed to it. Everyone who sat in that cabinet agreed to it. No one can say no. Because in New York, he is the one who negotiated, and Mr. Mangala Samaravira and the president both spoke to me. And I was in Colombo. I had, I think, Mr. Sagala Ratnayak was in my office, and my secretary Samanne Ekanayaka. And when they approved it, I discussed it further with some of the ambassadors here, and we came to cabinet. So no one can wash their hands. We are all responsible. That much I must say, because he is the one who originated, he is the one who discussed. But certainly we had a value system. And this value system that we should have reconciliation. But there's one thing I told him when he agreed, there's going to be no war trials. We have not signed the Rome Convention. We are not going to sign the Rome Convention. So within that, we should do. How the reconciliation should turn out, in that is where we have our differences. The government and not the opposition. Different parties with the opposition. How that should be done is what we finally have to discuss. I am sure my honourable friend will mention something. Because it is necessary, and he believed in, and we all believe in a Sri Lankan identity. ඉතින් විශේෂයෙන් මේ ගැන මම සඳහන් කරන්න ඕනේ. ඒ වගේම මුදල් ඇමති හැටියට එතුමයි තීරණ අරගත්තා. කොහොමද මේ ආර්ථිකය ක්‍රියාත්මක කරන්නේ? ඇත්ත වශයෙන්ම එතුමාගේ කාලය වෙනකොට අපිට පුළුවන් වුණා දවස් 52යි විශේෂයෙන්ම ඒ වගේම පාස්කු ඉරිදා බෝම්බෙන් දෙකෙන්ම ආර්ථිකය ආපහු උස්සලා ගන්න. එතුමාගේ මිල සූත්‍රය අද තිබුණා නම් මං හිතන්නේ මේ තෙල් පිළිබඳ ප්‍රශ්නේ මේ දුරට අද එන්න බැරි වෙනවා. ඒ වගේම අපි මතක තියාගන්න ඕනේ එතුමා අන්තිම කාලේ ඉදිරිපත් කරපු ගම්පෙරිලේ වැඩසටහනෙන් විශාල මුදලක් අපි ගම් වලට යදෙව්වා. ඊටත් වඩා එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩසටහනෙන් හුඟක් තරුණ ව්‍යවසායකයන්ට ඉදිරියට එන්න එතුමා අවස්ථාව ලබලා දුන්නා. ඒ තමයි අපි දන්න දෙවනි චරිතය. තුන්වෙනි චරිතය තමයි පාර්ලිමේන්තු දේශපාලනයෙන් ඉවත් වුණ මංගල සමරවීර චරිතය. එතුමා මට දිරකථනයෙන් කිව්වා මම දැන් තරඟ කරන්නේ අද මං අයින් වෙනවා කියලා. අපි හම්බ වෙලා කතා කරා. මම මොකද්ද මංගල කරන්න ඕන කියලා. එහෙනම් මංගල කිව්වා නෑ මට මේ දිහා බලලා මං ටිකක් අලුතෙන් හිතනවා මේ ගැන. ඒ ගැන ක්‍රියා කරන්න ඉන්නේ මේ දේශපාලන ඉවත් වෙලා අද තියෙන සම්ප්‍රදායික දේශපාලන පක්ෂ ඉන්න ස්ථාවරවල අපිට ඉන්න බෑ. විශේෂයෙන් මේ රටේ ප්‍රශ්න වලට විසඳුම් නෙවෙයි කියලා. ඉතින් මම එතුමා එක්ක විශේෂයෙන් විටින් විට කතා කරගත්තා. කොහොමද අපි එතෙන්ට යන්නේ? එතුමා එක්ක මමත් එකඟ වෙලා තිබුණා. මේ සමහර අපි අලුතෙන් හිතන්න ඕනේ. නැත්තම් මේ රට අනාගතයක් තියෙන්නේ විශේෂයෙන්ම COVID-19ත් එන ආර්ථික අර්බුදය ගැනත් අපි විටින් විට කතා කරා. මම හිතන සුමන්දන් මන්ත්‍රතුමාත් අපි එක්ක එකතු වෙලා තිබුණා. ඒ සමහර සාකච්ඡාවලට ඒත් අලුත් දේශපාලන විරයකට යන්න. එතුමාගේ ලිබරල් වාදයෙන් එතුමා ඉවත් උනේ නැහැ. මේ බැලුවේ ලිබරල් වාදයේ කේන්ද්‍ර ස්ථානයේ ඇති කරන්නට කියලා ඒකයි ෆ්‍රීඩම් හබ් කියලා. එතුමා විශේෂයෙන්ම ඒ සංවිධානය ඇති කරේ. ඒ වගේම සැබෑ දේශප්‍රේමීන් කියලා. එතුමා හිතුවේ අපි දේශප්‍රේමීන් නම් නිකන් ජාතිවාදයෙන් රටක් හදන්න බෑ. ඒ වගේම පොරොන්දු දීලා රටක් හදන්න බෑ. කොහොමද එකතු කරන්නේ? එතුමාගේ පරමාර්ථය උනේ අපිට පුළුවන් ද මේ රටේ තරුණයන්ට කතා කරලා ඒ ගැන බලාපොරොත්තුවක් ලබා දෙන්න. මම හිතන්නේ ඒක සත්‍යතාවය අද පේනවා. මොකද අද තරුණයන් මේ රට ගැන විශ්වාසයක් නැතුව මේ රටෙන් පිට වෙන්න කියලා ওই තානාපති කාර්යාලය ඉස්සරහා ඒවා විශේෂයෙන්ම වීසා ඉල්ලනවා. එතුමා බැලුවේ අපි කොහොමද මෙතෙන්ට එන්නේ? මම හිතන්නේ ඒක වැදගත්කමක් තියෙනවා. අද විශේෂයෙන්ම මේ විශාල ආර්ථික අර්බුදයක ඉන්න ලංකාවේ අපිට පුළුවන් වෙන්න ඕනේ අඩු ගානේ මූලික පියවර ගැන එකගත්වයකට එන්න. අපි කියන්නේ ජාතික ආණ්ඩුව හදන්න ඒවා මේවා කළා වැඩක් නැහැ. ඒත් අපිට පුළුවන්ද මේ අවස්ථාවේදී එතුමත් කතා කරපු එකක් හැටියට අපිට පුළුවන්ද මෙතන අපිට පුළුවන්ද මේ මූලික එකඟතාවය කුමක්ද කියලා ඒ වාර්තා දිහා සාකච්ඡා කළා තීරණයක් අරගන්න. දැන් මේ පිළිබඳ අපිට වාර්තා ලැබේ අපි උග්‍රම ස්ථානයක ඉන්නේ. මම නෑ යෝජනා කරන්නේ එතුමාට අපිට කරන්න පුළුවන් හොඳම සේවය තමයි අපි ඔක්කොම එකතු වෙලා මෙතන අපි පරණ දේශපාලන නැතුව තියෙන ප්‍රශ්න වලට තියෙන විසඳුම් මොකද්ද කොතෙන්ටද එකඟ වෙන්නේ කියලා බැලුවොත් ඒකෙන්ම අපි ශක්තිමත් වෙනවා.
මම දන්න මංගල සමරීර මැතිතුමා ඇත්ත වශයෙන්ම නිර්භීත පුද්ගලයෙක්. මම නෑ එතුමා කියන්නේ ගම් වතුරක් ආවහම ඒකෙන් පාවෙලා යන්න හේදිලා යන්න ඉඩ දුන්නේ නැහැ. කොහොම හරි එතන ඉඳගෙන ආපහු ගම් වතුරෙන් පස්සේ වැඩ කටයුතු පටන් ගන්නයි එතුමා බැලුවේ. අපිත් දන්නවා ගම් වතුරක් එනවා සමහර ගස් ගලවලා හේදිලා යනවා. අනික් ගස් මෙතන තියෙනවා. අන්න එතුමා එතෙන්ටයි වැටුනේ. ඉතින් එතුමා මේ වයසේදී නැති වෙන එක විශාල පාඩුවක්. මොකද එතුමා විශාල සාකච්ඡා ගානක් කරගෙන ගියේ. ඒ වටේ ගිහින් කට්ටිය හම්බුනේ නිසා තමයි එතුමට කොවිඩ් හැදුනේ. අපිත් රැස් වෙන්න හිටියා එතුමට කොවිඩ් හැදුන දවසට ඉස්සෙල්ලා කතා කළක මට අසනීපයි පස්සේ හම්බෙමු කියලා. ඊට පස්සේ හම්බෙන්න අපිට අවස්ථාව ලැබුණේ නැහැ. ඒත් මෙතුමා මේ රටේ දේශපාලනයේ වෙනසක් කරපු චරිතයක්. අපි එතුමා මතක තියාගෙන එතුමට පින් දෙමු. ඒ වගේම පවුලේ සියලු දෙනාටම මේ සභාවේ ශෝකය අපි ප්‍රකාශ කරමු. ස්තුතියි. You're watching the Lifetraveler channel.